අද අපි කරන්න යන්නේ Ryzen build එක 1,80,000කට වගේ කරගන්න පුළුවන් build එකක් තමයි අද අපි කරන්න යන්නේ. අද කරන build එකේ spec හැටියට අපි කියන්න පුළුවන් අපි මුලින්ම පාවිච්චි කරනවා Golden Field Magician කියන casing එක. පාවිච්චි කරන processor එක Ryzen 5 2600X එක. අපි motherboard එක විදිහට use කරනවා X470 Aorus Ultra gaming board එක. අපි RAM විදිහට use කරන්නේ Corsair Vengeance RGB Pro dual channel stick දෙක. ඒ වගේම 1070 කාඩ් එකක් අපි යූස් කරනවා. අපි මේ casing එක තෝරගන්න ප්‍රධාන හේතුව තමයි මේ casing එක budget build එකට ගොඩක් මිලෙන් අඩුයි. ඒ වගේම අපිට premium casing වල එන ඔක්කොම features මේ casing එකෙන් ගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම් මේ casing එක open කරලා මේක ඇතුලේ ඔයාලට බලන්න පුළුවන්. tempered glass එකක් එන්නේ high end tempered glass එකක්. මේක ඇතුලේ shock proof pad vehicle level තියෙන්නේ. ඒ වගේම ගොඩක් quality එකට තියෙනවා higher glass එක. ඊට පස්සේ මේක ඇතුළ බලනවා නම් අපි full ATX board එකකට support කරනවා. ඒ වගේම low budget casing වල නැති rubber knobs අපිට අවිල්ලා තියෙනවා හැමතැනම. front fan තුනක් අපිට ගහන්න පුළුවන්. ඒ වගේම top radiator එකක් support කරනවා. 240mm radiator එකක් අපිට උඩ ගහන්න පුළුවන්. ඒ වගේම vertical GPU එකකුත් හයි කරගන්න පුළුවන්. මම ඔයාලට කිව්වා මේක premium casing වල තියෙන හැම feature එකක්ම තියෙන casing එකක් කියලා. රුපියල් 7500ක් වගේ මුදලක් තමයි මේක වෙන්නේ. අපි බලමු මේකේ back side එක කොහොමද කියලා. ඔයාලට පේන ඇති ගලව ගත්තාම කිසිම cable එකක් ඔයාලට පේන්නේ නැහැ. front eye එකේ කිසිම cable එකක් ඔයාලට පේන්නේ නැහැ. මොකද මෙතන තියෙනවා අපිට cable height ගන්න පුළුවන් යකඩ panel එකක්. ඔයාලට ඒක ඇරියොත් පේනවා. ගොඩක්ම premium casing වල විතරයි මේ features එන්නේ. අපේ කේබල් මැනේජ්මන්ට් කරන්න පුළුවන් වෙන කේබල් යන ලයින් එකක් වෙනම තියෙනවා. ඒ වගේම අපිට මේකට හම්බෙලා තියෙනවා බුක් එකක්. කොහොමද අපේ කේබල් සයි කරගන්නේ, කොහොමද ෆ්‍රන්ට් එක ගලවගන්නේ, ෆෑන් සයි කරන්න කොහොමද කියලා ඔක්කොම මේකේ තියෙනවා. ප්‍රශ්නයකට තියෙන එක තියෙන චයිනීස් වලින් කියව ගන්න බෑ. හැබැයි රුල් වල අපිට තේරුම් ගන්න පුළුවන්. ඒක පැත්තකින් තිබ්බහම ඔයාලට කිසිම low budget casing එක හම්බෙන්නේ නැති මේ ටික හම්බෙනවා. cable tie ටික, fans වලට nut. ඔයාලට මම අතරවරම් පෙන්නන්නම්. cable tie ටික, ඒ වගේම fans වලට high කරන්න දිග nuts ඔක්කොම එනවා. දැන් අපි අපේ build එක කරගමු. දැන් අපි අපේ motherboard එක unbox කරගන්න යන්නේ X470 Ultra gaming board එක. Gigabyte ලගේ high end gaming වලට යන board එක. මේක next generation support කරනවා. අපි බලමු දැන් අපේ board එක කොයි වගේද කියලා. දැන් ඔයාලට පේනවා ගොඩක් gaming look එකක් තියෙන්නේ. මේ board එකට NVMe drive දෙකක් support කරනවා. ඒ වගේම GPU 3ක් අපිට ගන්න පුළුවන්. RAM slot 4ක් තියෙනවා. ඒ වගේම RGB තියෙනවා මේ board එකකින් build. ඔයාලට system fans 4ක් මේකම support කරනවා. ඒ වගේම ගොඩක් durable motherboard එකක්. දැන් අපි බලමු මේ motherboard එකත් එක්ක අපිට මොනවද හම්බෙලා තියෙන්නේ කියලා. motherboard එකත් එක්ක අපිට හම්බෙලා තියෙනවා මේකේ IO shield එක. ගොඩක් හොඳ ප්‍රීමියම් ලුක් එකක් තියෙන shield එක. ඒ වගේම තව RGB cable එක
මේ RGB කේබල් එකෙන් අපිට කනෙක්ට් කරගන්න පුළුවන් වාගේ RGB මොකක් හරි fans හරි CPU එක හරි සපෝට් කරනවා නම් ඊළඟට අපිට හම්බ වෙනවා SATA cables හතරක් හම්බ වෙලා තියෙනවා මේක පොඩ්ඩක් ස්පෙෂල් අනිත් මදර්බෝඩ් වලට හම්බෙන්නේ නැහැ ගොඩක් වෙලාවට මේක ටෙම්පරේචර් සෙන්සර් එකක් මේක අපිට පුළුවන් මදර්බෝඩ් එකට හයි කරලා ඔයාලා කැමති තැනකට මේ සෙන්සර් එක හයි කරලා එතෙන් ටෙම්ප් එක බලා ගන්න ඔයාගේ ෆෑන් කන්ට්‍රෝල් වලට මේ ටෙම්පරේචර් තියෙන තැන අනුව කන්ට්‍රෝල් වෙන්න ඕන නම් මේ සෙන්සර් එක අපිට යූස් කරන්න පුළුවන් ඊට පස්සේ එයාලගේ යූසර් ගයිඩ් එක හම්බ වෙනවා ඔයාලට පේනවා ගොඩක් ලොකු යූසර් ගයිඩ් එකක් තියෙනවා වොයිස් අප්ඩේට් වෙනවා ඕවර්ක්ලොකින් වෙනවා ඔක්කොම තියෙනවා ඊට පස්සේ ෆෝරස් බැච් එක gigabyte driver CD ඊළඟට අපේ Ryzen 2600X processor එක අපි ඒකේ කූලර් එක යූස් කරන්නේ නැහැ එන කූලර් එක යූස් කරන්නේ නැහැ මොකද මම Ryzen 2700X එකේ RGB කූලර් එකක් වෙනම ගත්තා ඒකෙත් කූලර් එක එනවා බට් අපි ඒක යූස් කරන්නේ නැහැ ඒක නිසා ඒක අපි අයින් කරනවා ඊළඟට processor එක ඔයාලට පේනවා Ryzen 2600X එක ස්ටිකර් එකත් එක්කම එල්ලලා තියෙනවා අපි බිල්ඩ් එක කරද්දි මේක එළියට ගමු ඒ වගේම එයාලගේ instructions දැන් අපි මේ box එක අයින් කරගන්නවා ඊළඟට අපි බලමු අපි ගත්ත Ryzen 2700X එකේ කූලර් එක මේක full RGB කූලර් එකක් වෙන aftermarket කූලර් වගේම හොඳ performance තියෙන කූලර් එකක් ඔයාලට මේක හයි කරාම බලගන්න පුළුවන් ගොඩක් ලස්සන කූලර් එකක් ඒ වගේම heat pipes හතරක් යනවා ලොකු area එකක් තියෙනවා processor එකත් එක්ක contact වෙන thermal paste එක විදිහට අපි use කරන්නේ Arctic MX4 thermal paste එක ගොඩක් හොඳයි ගොඩක් හොඳ conductivity එකක් තියෙනවා Ryzen builder නිසා heat වෙන්න පුළුවන් නිසා අපි මේක තමයි use කරන්නේ ඊට පස්සේ අපේ කේසින් එකේ airflow වලට අපි fans 4යි දැන්ට use කරන්නේ ඒක නිසා අපි Cooler Master jet flow fans use කරනවා ගොඩක් හොඳ performance තියෙනවා RPM max 2300කට වගේ යන්න පුළුවන් fan එකක් airflow එක තියෙනවා CMF 95 ඔයාලට මේක ගැන මම වීඩියෝ එකක් කලින් කරලා තියෙනවා ඔයාලට ඒක බලන්න ඕන නම් මම උඩින් link එක දාන්නම් ඉහිල්ලා බලා ගන්න මේක තමයි ෆෑන් එක ඒ જાතියෙන් ෆෑන් අපි හතරක් යූස් කරනවා ඊළඟට අපේ primary storage විදිහට අපි යූස් කරන්නේ Kingspec 256 NVMe drive එකක් ඊළඟට අපි අපේ frames වලට යූස් කරන්නේ Vengeance RGB Pro dual channel stick එකක් මේක වලට බලා ගන්න පුළුවන් අපි එකපාරම dual channel support කරන kit එකක්ම ගත්තා මොකද timing and bus speed සමාන නිසා ඊළඟට අපි GPU එක විදිහට use කරන්නේ අපේ මම කලින් use කරපු GTX 1070 VJ එක ගොඩක් හොඳ කාඩ් එකක් දැන් එන බජට් කාඩ් එකට වඩා හොඳ performance තියෙනවා price range එක අතින් අඩුයි ඒක නිසා අපි මේක දැන්ට use කරනවා අපේ secondary storage විදිහට අපි use කරන්නේ 1TB Toshiba hard drive එක දැන් අපි අපේ Ryzen processor එක board එකට set කරගමු Ryzen processors වල ඔයාලට පේනවා මේ processor එකේ මෙතන පොඩි ත්‍රිකෝණයක් තියෙනවා ඒ ත්‍රිකෝණේ මේ socket එකේ ත්‍රිකෝණ තියෙන තැනට එන්න තමයි අපි assemble ගන්න ඕනේ මෙහෙම processor එක කිසි pause එකක් නැතුව උඩින් තියාගත්තට පස්සේ නිකම්ම මේක ඇතුළට යනවා ඊට පස්සේ අපිට තියෙන්නේ මේ lock එක දාගන්න ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපේ thermal paste එක දාලා processor එක හොඳට කූලර් එකත් එක්ක contact කරන විදිහට ගා ගන්න
දැන් මුළු ප්‍රොසෙස් එකේම මේ විදිහට අපේ තර්මල් පේස්ට් එක ගාගත්තට පස්සේ අපේ කූලර් එක හයි කරන්න තියෙන්නේ. මේ කූලර් එක හයි කරන්න පුළුවන් අපිට මේකේ න සොකට් එකටම මුලින්ම අපි කූලර් එකේ මේ පැත්තේ පින් එක දාගෙන ඉන්න ඕනේ. මේ පැත්තේ පින් එක දාගත්තට පස්සේ මම ඔයාලට හරවලා පෙන්නන්නම්. අනිත් පැත්තේ තව පින් එකක් තියෙනවා. අපි මේ පින් එක මෙහෙම පහළට කරගෙන මේ ලොක් එක හොඳට තද කරලා මේ ලොක් එක තද කරලා වම් අත පැත්තට දාගන්න ඕනේ. දැන් ඔයාලට තේරෙනවා අපේ කූලර් එක හොඳට හයි වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපේ කේබල් එක CPU ෆෑන් හෙඩ් එකකට ගහ ගන්න ඕනේ. හරි. දැන් අපිට තියෙන්නේ අපේ RAM stick දෙක හයි කරගන්න. අපේ RAM stick දෙක එළියට අරගෙන අපි හයි කරගමු. මේ තියෙන අපේ RAM stick දෙක අපි මේක හයි කරගමු. මේ මදර්බෝඩ් එකේ අපිට හයි කරන්න තියෙන්නේ CPU එක පැත්තෙන් ඉඳන් පළවෙනි එකට එක RAM slot එකක් හයි කරනවා. RAM එක තද කරගන්න. ඊට පස්සේ එක RAM slot එකක් skip කරලා ඊළඟ RAM slot එකට අපි අනිත් RAM එක අපි හයි කරගන්නවා. දැන් අපිට තියෙන්නේ අපේ මදර්බෝඩ් එක අපේ කේසින් එකට හයි කරගන්න. කේසින් එක අරගෙන මුලින්ම අපේ බෑක් IO ෂීල්ඩ් එක හයි කරගන්න ඕනේ. මේ කේසින් එකේ නෑ ලොක් එකක් නෑ නිකන් තියන්න තියෙන්නේ. දැන් මෙහෙම කූලින් ෆෑන් එකෙන් ඉස්සලා අපිට මදර්බෝඩ් එක අරන් හයි කරගන්න පුළුවන්. මේ මදර්බෝඩ් එක full ATX බෝඩ් එකක් නිසා මේකට ස්ක්‍රූස් 9ක් තියෙනවා හයි කරන්න. අපි හයි කරගමු. හරි දැන් අපේ මදර්බෝඩ් එක කේසින් එකට හයි කරගෙන ඉවරයි. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපේ කේසින් ෆෑන්ස් ටික හයි කරගන්න එක. මුලින්ම අපේ කේසින් එකේ ෆ්‍රන්ට් එක ගලව ගන්න ඕනේ. ෆ්‍රන්ට් එක ගලවන්න මෙතන ඇටින් අත දාලා A few moments later. ෆ්‍රන්ට් එක ගලවන්න මෙතන ඇටින් අත දාලා කේසින් එක ඉස්සරහින් අද්දාම හරි. ඔයාලට පේනවා මේකේ full dust filters එනවා. magnet dust filter එකක් එන්නේ. ඒක අයින් කරලා අපේ fans ටික set කරගමු.
හරි දැන් අපි අපේ ෆ්‍රන්ට් ෆෑන් සෙට් එක හයි කරගෙන ඉවරයි. කේබල් මැනේජ් කරන්න ඕන නිසා අපි මේ පැත්තෙන් අවුට්පුට් එක ගත්ත කේබල්ස් වල ෆ්‍රන්ට් টপ ෆෑන් එකේ සහ යට ෆෑන් එකේ ඒත් එක්කම අපි අපේ එක්සෝස් ෆෑන් එකත් හයි කරගමු. ඔයාලා එක්සෝස් ෆෑන් එක හයි කරද්දි කොහොමත් ලෝබ් එක එන පැත්ත තමයි ෆ්‍රන්ට් එකට හයි කරන්න ඕනේ. මොකද අපිට ඉස්සරහින් හුලං අරන් පිටිපස්සට තමයි යවන්න ඕනේ. ඒක නිසා අපි මේ ෆෑන් එක මෙහෙම හයි කරලා හරි දැන් අපි අපේ ෆෑන්ස් ඔක්කොම සෙට් කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ අපේ NVMe එක හයි කරගන්න. දැන් අපි අපේ NVMe එක හයි කරගෙන බලමු. NVMe එක හයි කරගන්න අපි මදර්බෝඩ් එකේ එන heat sink එක අයින් කරගන්න ඕනේ. heat sink එක අයින් කළා heat sink එක අයින් කරලා මදර්බෝඩ් එකේ තන නට් එකක් එනවා. අපි ඒකත් ගලව ගන්න ඕනේ. අපි ඒ නට් එක ගලවගෙන ඒකේ යට තියෙන නට් එක පොඩ්ඩක් මදර්බෝඩ් එකට අද කරගන්න ඕනේ හොඳට. ඊට පස්සේ දැන් අපි අපේ NVMe drive එක මදර්බෝඩ් එකට හයි කරගමු. ගොඩක් අද කරගන්න ඕනේ නැහැ මේ නට් එක. ඊට පස්සේ අපි අපේ heat sink එක NVMe drive එක උඩින් හයි කරගමු. හරි අපි ඒකත් හයි කරගෙන ඉවරයි. ඊට පස්සේ අපි අපේ GPU එක ඒත් එක්කම හයි කරගන්නවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන අපේ කේබල් මැනේජ්මන්ට් විතරයි. ඔයාලට GPU එකේ ලොක් එක වැටෙනවා හැනකම් GPU එක සොද කරගන්න. ඊට පස්සේ අපි GPU එකටත් නට් දෙකක් දාලා හොඳට කේසින් එකට හයි කරගමු. ඊට පස්සේ අපි අපේ ෆ්‍රන්ට් එකේ ඩස්ට් ෆිල්ටර් එක සෙට් කරලා අපේ ෆ්‍රන්ට් එක ක්ලෝස් කරගමු. ඔක්කොම ලොක් ටික වටනවා. දැන් අපිට තියෙන අපේ පවර් සප්ලයි එක හරි කරලා කේබල් මැනේජ්මන්ට් කරගන්න. පවර් සප්ලයි එකට කලින් අපි අපේ සෙකන්ඩරි ස්ටෝරේජ් හાર્ඩ් එක හයි කරගන්නවා. මේකට අපිට පුළුවන් මේ කේසින් එකට හાર્ඩ් ඩ්‍රයිව් එක එළියට ගන්න. එළියට අරගෙන මේකට හાર્ඩ් ඩ්‍රයිව් එක තියලා
ස්ක්‍රූස් දාගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒක ආයෙත් අපි කේසින් එකට හයි කරගන්න. හරි. දැන් අපි අපේ පවර් සප්ලයි එක විදිහට යූස් කරන්නේ මම කලින් යූස් කරපු PC එකේම 700.80+ පවර් සප්ලයි එකක්. අපි යූස් කරන්නේ PowerX Legend කියන පවර් සප්ලයි එක. ඉස්සරහට අපි පවර් සප්ලයි එක අප්ග්‍රේඩ් කරන්න යන නිසා මේක දැනට යූස් කරනවා. දැන් අපි අපේ පවර් සප්ලයි එක හයි කරගෙන බලමු. මම මේකේ පවර් සප්ලයි එකේ ෆෑන් එක උඩ අතට එන්න හයි කරනවා. මොකද මට තියෙන එක එක්සෝස් ෆෑන් එකයි. ඒක නිසා අපි පවර් සප්ලයි එකේ ෆෑන් එකත් එක්සෝස් ෆෑන් එකක් විදිහට යූස් කරනවා මේ බිල්ඩ් එකේදී. අපි දැන් අපේ පවර් සප්ලයි එක මේ කේසින් එකට හයි කරගන්නවා. අපි මුලින්ම අපේ 24 පින් එක ඉස්සරහ සොකට් එකෙන් දානවා. ඒක අපි මෙතන සොකට් එකෙන් දානවා. මොකද එතකොට අපිට කේබල් මැනේජ්මන්ට් කරද්දී ලේසි. මේ ලයින් එකෙන් ගිහිල්ලා අපි මෙතන යන විදිහට තමයි හදන්නේ. අපි මුලින් කේබල් මැනේජ්මන්ට් කරද්දී අපේ තියෙන ලොකුම කේබල්ස් ටික තමයි යවාගෙන ඉන්න ඕනේ. ඊළඟට අපිට ඕන වෙනවා CPU එකට පවර් දෙන එක. ඒකත් අපි මෙතනින් ඉස්සරහට දා ගන්නවා. ඊළඟට අපිට ඕන වෙනවා VG එකට පවර් දෙන එක. මගේ පවර් සප්ලයි එකේ PCI Express cables 3ක් තියෙනවා. ඒකෙන් මම එකයි යූස් කරන්නේ. මේ පවර් සප්ලයි එකේ VG පවර් සප්ලයි මේ පවර් දෙන කේබල් එක දිග මදි නිසා අපි ඒක ඉස්සරහින් ගන්න තමයි හිතන් ඉන්නේ. ඊළඟට අපිට අනවශ්‍ය කේබල්ස් තියෙනවා නම් ඒ ටික ඔක්කොම අපි අතුලට දා ගන්නවා. අපි පවර් සප්ලයි එක මාරු කරන්න ඉන්න නිසා කේබල් ටයිස් මේකට යූස් කරන්නේ නැහැ. ඔයාලට කේබල් ටයිස් යූස් කරගන්න පුළුවන් ඔයාලා බිල්ඩ් එක කරද්දී මේ වගේ වැඩිපුර තියෙන කේබල් ඉස්සරහට දාන්න. ඊට පස්සේ අපි ෆ්‍රන්ට් IO එකේ කේබල්ස් ඔක්කොම ටික මෙතන යටින් ඉස්සරහට අරන් යනවා. ඒ වගේම අපිට Porous motherboard එකත් එක්ක හම්බෙච්ච මේ වගේ ෆ්‍රන්ට් IO එක ලේසි කරන්න හම්බෙච්ච පොඩි ප්ලාස්ටික් ගැජට් එකක් තියෙනවා. අපි ඒකට ඔක්කොම කේබල්ස් ටික ඇටච් කරගෙන තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේ ටික ඉස්සරහින් හයි වෙන්නේ කියලා. මුලින්ම අපි අපේ 24 පින් එක motherboard එකට කනෙක්ට් කරගන්න ඕනේ. හරි දැන් අපි ඒක කනෙක්ට් කරගත්තා. ඊට පස්සේ අපි අපේ ප්‍රොසෙසර් එකට පවර් දෙන කේබල් එක කනෙක්ට් කරගන්න ඕනේ. හරි ඒකත් කනෙක්ට් කරගත්තා. ඊළඟට අපි එතනම එක්සෝස් ෆෑන් එකේ ෆෑන් හෙඩ් එක අපේ මදර්බෝඩ් එකේ තියෙන ෆෑන් පෝට් එකට කනෙක්ට් කරගන්න ඕනේ. අපි ඒකත් ගැහුවා. ඊට පස්සේ අපේ ෆ්‍රන්ට් ස්ටාර්ට් අප් ස්විච් එක රීස්ටාර්ට් ස්විච් and LEDs මදර්බෝඩ් එකට කනෙක්ට් කරගන්න ඕනේ. ඒක කනෙක්ට් කරගත්තට පස්සේ අපි අපේ VG එකට පවර් එක දෙනවා. USB 2.0 එක කනෙක්ට් කරගන්න ඕනේ. ඒක කනෙක්ට් කරගත්තට පස්සේ අපි අපේ ඔඩියෝ ෆ්‍රන්ට් ඔඩියෝ ජැක් කනෙක්ට් කරගන්න ඕනේ.
අන්තිමට අපි අපේ USB 3.0 පෝට් එක කනෙක්ට් කරගන්නවා. හරි අපි දැන් කේසින් එක අනිත් පැත්තට හරවලා කේබල් මැනේජ්මන්ට් කරගන්න කේබල්. දැන් ඔයාලට පේනවා මේ ඔක්කොම කේබල්ස් එකම තැනකින් එකම විදිහට අවිල්ලා තියෙනවා. දැන් ඔයාලට පුළුවන් මේ කේබල්ස් ටික මෙහෙම මෙතනින් හાર્ඩ් ඩිස්ක් එක උඩින් පිටිපස්සට එවන්න. මොකද අපිට කේසින් එකේ ඇතුලේ ඔන්න තරම් ඉඩ තියෙනවා. ඊට පස්සේ අපි අපේ ෆ්‍රන්ට් එකේ টොප් පෑන් එක මදර්බෝඩ් එකට කනෙක්ට් කරගන්නවා. ඒ වගේම යට පෑනුත් ඒ විදිහටම කනෙක්ට් කරගන්නවා. දැන් අපි අපේ SATA කේබල් එක හයි කරගන්නවා. අපි SATA කේබල්ස් හයි කරන්නේ අන්තිමට මොකද මේකේ තියෙන මේ ප්ලාස්ටික් කෑල්ල අත වැදුනත් කැඩෙනවා. මේ විදිහට SATA කේබල් එක හයි කරලා අපි ඒකේ ඉතුරු ටික මේ විදිහට හાર્ඩ් ඩ්‍රයිව් එක උඩින් ඇතුළට යවනවා. ඊළඟට අපි අපේ බෑක් ෂීල්ඩ් එක හයි කරගන්නවා. මේ ප්ලේට් එක හයි කරාම අපේ කේබල්ස් ටික කිසිම දෙයක් පේන්නේ නැහැ. ගොඩක් ක්ලීන් ලුක් එකක් තියෙනවා. ඒ වගේම මෙතන මේ ෆෑන් එකේ කේබල් එක ෂීල්ඩ් එක උඩින් යවන්න පුළුවන්. දැන් වලට වෙන ඇති හරිම ක්ලීන් ලුක් එකක් තියෙන බිල්ඩ් එක තමයි අපි කරගත්තේ. මෙතනට ඕන SSD SATA SSD හයි කරගන්න පුළුවන්. මම SATA SSD යූස් කරන නිසා මේක මේ විදිහට එක්ක තියෙනවා. හරි අපි දැන් අපේ PC එක බිල්ඩ් කරගෙන ඉවරයි. අපි බලමු එකේ performance කොහොමද කියලා Cinebench එක run කරලා. ඔයාලට පේනවා දැන් අපේ idle temp එක 44 43 39 වගේ තියෙන්නේ 42 41 වගේ තියෙන්නේ. දැන් අපි Cinebench එක run කරලා බලමු කොයි වගේද කියලා. ඔයාලට මෙතන පේනවා ඇති අපේ CPU එක 100% run වෙනවා 3.8 GHz වල. අපි overclock කරලා නැහැ මේක. max ගිහලා තියෙනවා 4.4. ඒත් අපේ temp එක 69 වල තමයි තාම තියෙන්නේ. දැන් 70 වුණා.
ඒක නිසා අපිට හිතා ගන්න පුළුවන් Ryzen PC එක 100% run වෙද්දී boost clock එකේ 70 කියන්නේ හොඳ temp එකක්. ඒක නිසා අපිට අපේ airflow එක හොඳයි කියලා හිතන්න පුළුවන්. fan 4ක් තිබිලත් අපිට තව fan දෙකක් වගේ use කරොත් මේක 68 වගේ temp එකකට ගන්න පුළුවන්. දැනට අපි මේ setup එක තමයි use කරන්නේ. අපි බලමු අපේ Cinebench score එක කොච්චරක් කීයද කියලා. ඔව්වාට දැන් පේනවා ඇති අපේ Cinebench score එක processor එක overclock නොකර 2688ක් ආවා. 2600X එක 2688ක් කියන්නේ හොඳ score එකක්. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන temp එක Cinebench එක නැවතුන ගමන් 44 43 42 වගේ drop වෙනවා. ඒ කියන්නේ අපේ system එකේ cooling හොඳටම වැඩ කරනවා. ඔයාලට පේනවා ඇති fans වල sound අඩු වුණා, fan speed low වුණා. අපේ සිස්ටම් එක කිසි error එකක් නැතුව රන් වෙනවා. මේ වගේ PC build වලට ඉස්සරහටත් බලන්න ඕන නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට මේ build එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලා build එක කරලා තියෙන ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් comment කරන්න. ඉස්සරහට අපි ඔයාලට budget headset එක review එකක් අරගෙන ඉන්නේ. ඊළඟ සතියේ අපි වීඩියෝ එක ගේනවා. ඒ වගේම මගේ වීඩියෝ බලනකොට ගොඩක් ස්තුතියි.